ගිහාන්. මොකද වෙන්නේ? මුකුත් නෑ බං, ඔහේ ඉන්නවා ඉතින්. එහෙනම් ජොයින්ට් එකක් ගමු. ගාමු. There's a natural mystic flowing through the air. වන්නි කියන්නේ එහෙ ඉඳන් ඇවිල්ලා මාව ටෝක් කරන්න. ඒක හිනා වෙද්දී කී කට ඇදයි. බලමුකෝ බඳින හැටි වරෙන්කෝ කියලා දෙන්න මං. ගිහාන්. කෙලවනවා ඔකිට. ආ බෙමියා. මොකෝ සීන් එක? නෑ බං, මේ මූණ සුදු කකුල් කළු කෙල්ලෙක් අපේ ගමට ඇවිල්ලා මාව ටෝක් කරනවානේ. සිරාවට ගහමු ජොයින්ට් එක. ගහමු ගහමු. There's a natural mystic flowing through the air. බලපංකෝ පෝය ඉඳගෙන අල්ලා ගෙදරින් තියාගත්ත ගල් බාගෙත් උස්සලානේ. දැන් මං මොනවද ගහන්නේ පෝයට? ගිහාන් මොකෝ උඹ දුකින්ද? ඔව් මං දුකින් පෝයට ගහන්න ගෙන ආපු ගල් බාගේ කවුරු හරි උස්සලා ඔයි. අයියෝ ඉතින් අපි ජොයින්ට් එකක් ගහමු. ගහමු. There's a natural mystic flowing through the air. අම්මෝ අරුත් එක්ක හැමදාම ජොයින්ට් ගහලා මගේ මොලේ කර වෙලා තියෙන්නේ. අදින් පස්සේ නම් මම ජොයින්ට් එකක් අල්ලන්නේවත් නෑ. පන්සලට ගිහිල්ලා දිවුරලා පොරොන්දු වෙනවා. අනේ බුදු සාදු, මම අද කියන්න ආවේ මං අර ජරාව ආයේ කවදාවත් කටේ තියන්නේ. ගිහාන්. හෙට දවසක් ගැන ආඩම්බරයෙන් උගතුන් මුමුණනවා.